අපි හැමදාම වගේ අලුත් පාඩම් වලින් හම්බෙනකොට අද ගෙනාවා අපේ කට්ටියට අලුත් පාඩමක්. ඒක ටිකක් වෙනස් විදිහේ වචනයක් අපිට දැන් කියවන්න පුළුවන් විවිධ වචන නේද? මේ වචන ටිකක් වෙනස් විදිහේ වචන. ඔගොල්ලෝ මේක අහලත් ඇති, පාඩම් කරලත් ඇති, දන්නවත් ඇති. නමුත් අපි දන්නේ නැති අයත් ඇතිනේ. අපි ඒක නිසා මේක චුට්ටක් බලමු. මේවා සාමාන්‍යයෙන් අකුරු 25කට වැඩි හැම එකකටම මේකේ මං හිතන්නේ මට මතක තියෙන විදිහට 45ක් වගේ තියෙනවා. මේකේ 29ක් වගේ තියෙනවා. හරියටම මම එහෙම ගණන් කරලා නැහැ. නමුත් මේකේ මට මතක තියෙන විදිහට නිකන් ගණන් කරන්න කාලේ නැස් කරන්න ඕනේ නැහැ. අපි බලමු මෙන්න මේ ටික අපිට කියවන්න පුළුවන්ද කියන එක. දැන් අපිට සමහර පුතාලා දෝල පුතාලා කියනවනේ මේක පාඩම් කරන්න බෑ, කියවන්න අමාරුයි. ඒ වගේ ඉංග්‍රීසි සාමාන්‍යයෙන් අමාරු වචන තියෙනවා. අපි ඒවත් අපි ඉදිරියේදී හම්බෙමු. ඒ වගේ පාඩමකින් අපි බලමු කොහොමද මේ ටික කියවන්නේ කියලා. මේක අපි ඉංග්‍රීසි කියවනකොට අපි වචනේ දිගපළල ප්‍රශ්නයක් නෑ. හරිද? එහෙනම් අපි මොකද්ද අපි දැනගන්න ඕන? ෆොනොලොජි. අපි ශබ්ද විද්‍යාව කියන එක මෙන්න මේ අපි හදාගමුකෝ. දැන් එහෙනම් මේක අපි කොහොමත් මෙහෙම තිබ්බම p අකුර ශබ්ද කරන්න බෑ. ඒ නිසා අපි p silent නේද? අපි කොහොමද මේක හදාගන්නේ? මෙන්න මෙතනින් අපි කමාවක් දාලා මේ ටික අපි කියමු new. New. We can separate these four letters mono, new mono. And of course you know this one. Now it is really easy. Ultra, new mono ultra. Now there is a car company in Sri Lanka that's just like this micros, right? Micro, we have to but separate here micros. Micros. Now we can pronounce them together. New, mono, ultra, micros. And just like photocopy, this we can use Copic, right? New, mono, ultra, micros, Copic, Silico. අපි අර ගිනි කන්දර කියන ඊට තමයි ඊට පස්සේ ඉන්නේ නේද? Volcano, right? Now we can pronounce them together. New, mono, ultra, micros, Copic, Silico, volcano, coniosis. Coniosis. Now let's pronounce it together. ඔන්න පුතාලා මම දුවලා මයිත් එක්ක කියන්න. New, mono, ultra, microscopic, silico, volcano, coniosis. New, mono, ultra, microscopic, silico, volcano, coniosis. Right? Sometimes you cannot pronounce just as I do, but if you have to practice, of course, that is not rocket science. It is really piece of cake after you practice this song. හරි දැන් යනකොට අපි පළවෙනි කිව්වා මේක පුතේ මේ ඉස්සර නියුමෝනියාවට කිව්ව වචනේ දැන් නම් ඒක පාවිච්චි වෙන්නේ නැහැ නේද මේ කියන ලෙඩා මැරලා ඉවරයි ඒකෙන්ද දැන් ඒකින්දම නෙවෙයි නමුත් මේක පාවිච්චි වෙන්නේ නැහැ this is a new word මේක ටිකක් මොකක් හරි දෙක නෙගටිව් පැත්ත දකින්නවා ඍණාත්මක පැත්තක් අදහස් කරනවා කියන අදහසක් තියෙන්නේ මේක floxy and I බලමු මේක ප්‍රොනවුන්ස් කරනවා floxy nauseality කොහොමද lazy right? Floxinosis, nihilipilification. Floxinosis, nihilipilification, right? Floxinosis, nihilipilification. එතකොට කාටරි අහන්න ඇයි මේ පාවිච්චි වෙන්නේ නැත්තම් මොකටද මේ පුරුදු වෙන්නේ? මේ පුරුදු වෙන්නේ it is really helpful to improve your fluency, right? Because when you pronounce these type of some words, it's really helpful. Floxinosis, nihilipilification, that's not a big word. And now that began a marker super near my right මෙන්න මේ වගේ extraordinarily good කියන අදහස අතිශයින් හොඳයි කියන අදහසට කියන වචනයක් එතකොට අපේ පන්තියේ සාමාන්‍යයෙන් පේපර් එකට 100ක් ගත්තාම මම ලියනවා මෙන්න මේ වචනේ අතිශයින් හොඳයි කියන අදහස එහෙනම් අපි කියමු එහෙනම් මේක super කියලා අපි කොහොමද දන්නව නේද super califragilistic supercalifragilistic expialidocious එහෙනම් කියමු බලන්න මයින්ඩ් එක හරි නම් කියමු supercalifragilistic expialidocious pneumono ultra microscopic silico volcano coniosis floxinosis nihilipilification supercalifragilistic expialidocious okay good now this is the fourth one අපි දන්නවා ලංකාවේ 99% භාවිතා කරන වැරදි වචනේ තමයි ඇන්ටි කියලා අපි නැන්ද කියන අදහසට කියනවා නේද වැඩිම අපි කාන්තාවට කියනවා ඇන්ටි හැබැයි ඒක වැරදි නේද අපි දන්නවා ඒක ආන්ටි වෙන්න ඕන ඇන්ටි කියන විරෝධී කියන අදහසනේ මෙතනත් ඒ වගේ අදහසක් තමයි තියෙන්නේ ඇන්ටි
Anti-disestablishmentarianism. Anti-disestablishmentarianism. Okay, let's pronounce this together. Anti-disestablishmentarianism. Right? මේකෙන් කියවෙන්නේ නිකම් මේක එංගලන්ඩ් වල චර්ච් එකකට සම්බන්ධ වචනයක්. ඒ දේවල් අයින් කරනවට විරුද්ධ වීම කියන අදහසක් තියෙන්නේ. Anti-disestablishmentarianism. So last one. නේද අර ලොකු සතෙක් ඉන්නේ හිපොපොටෝ නේද? හිපෝ අනේ වගේ වචනයක්. එතකොට මේක කොහොමද පුතේ ප්‍රොනවුන්ස් කරන්නේ? hippopotamonstrous escapedaliophobia. මේක කියන්නේ අර දිග වචන වලට බය කියන අදහස තමයි මේකේ තියෙන්නේ. ඒක තමයි අන්තිමේට ලිව්වේ. එතකොට මෙතන තියෙනවා hippopotamonstrous escapedaliophobia. Hippopotamonstrous escapedaliophobia. Now let's pronounce them all. දැන් අපි try එකක් දෙමුද එහෙනම්? බලමු එහෙනම් අන්න බලන්නකො. Pneumono-ultramicroscopic silicovolcanoconiosis, floxinosinihilipilification, and the third one supercalifragilisticexpialidocious. Right? Fourth one anti-disestablishmentarianism. Anti-disestablishmentarianism. And the last one hippopotamonstrous escapedaliophobia. Hippopotamonstrous escapedaliophobia. හරි. දැන් එහෙනම් දෝල පුතාලත් මේක ප්‍රොනවුන්ස් කරන්න උත්සාහ කරන්න. මේ දේවල් බැරි කම නැහැ. දෝල පුතාට ප්‍රොනවුන්ස් කරන්න අමාරු වගේ නම් මේකේ Google එකේ සර්ච් කරලා බලන්න මේ ටික ටයිප් කරනකොට මේ වචනේ ඔටෝ එනවා. එතකොට ඔයගොල්ලන්ට මේකේ හොඳ ප්‍රොනවුන්ස් කරන්න අයිඩියා ගන්න පුළුවන්. එහෙනම් අපි අදට සමගන්නවා එහෙනම් පුරුදු වෙමු මේ වගේ අපි තවත් වචන ඉදිරියට. එහෙනම් ආයිබෝවන් අපි නැවත අලුත් පාඩමකින් හමු වෙමු. ජය වේවා.